මම විදර්ශන කන්නන් කර ජන අරගලය නියෝජනය කරමින් කතා කරන්නේ මූලිකවම අද වගේ දවසක මේ වගේ වෙලාවක ලංකාවේ දේශපාලන ඉරණම 2022 මැයි 9 තිබුණේ කොට උඩ. ඒ තමයි රාජපක්ෂ මිනිමරු කල්ලිය ගාලු මොහොදර ආදරේ අරගලයට බිහිසුණු ප්‍රහාරයක් එල්ල කරලා ජනතාවගේ ආවේගය ක්‍රමයෙන් මතුවෙමින් තිබෙන මොහොත දැන් වෙලාව 3යි. මම හිතනවා මේ දවස් අපි මතක් කළොත් 2022 මම හිතනවා කොයි අදට මේ රටේ ඉරණම පෙරලෙයිද කියන අවිනිශ්චිතතාවය තිබ්බ දවසක් තිබ්බ වෙලාවක්. ඒ නිසා අපි මතක් කරනවා අද වෙනකොට එදා ගෝල්පේ සරගලයට පහර දෙන්න ආපු දේශබන්දු තෙන්නකෝන්ලා ඇතුළු ඒ පොලිස් නඩේ ආශිර්වාදය ඇතුව ආපු අය අද දේශබන්දුලා වෙසක් දවසට වෙසක් කූඩු අලවනවා අග්‍රාමාත්‍යවරයාත් එක්ක සහ මේ ඉන්න දේශපාලන නායකයන් එක්ක එකතු වෙලා. එතකොට අපිට නිශ්චිතව පැහැදිලි දේශබන්දුල ඇතුළු කල්ලි තමයි සනත් නිශාන්තල ඇතුළු මේ කල්ලි තමයි මේක සම්පූර්ණ මෙහෙව්වේ. ඒක දැන් ඔවුන්ම අස්පන අපිට පෙන්වමින් තිබෙනවා ඔවුන්ගේ වේදිකාවල. අද ඔවුන් තමයි මේ ආණ්ඩුවේ ඉහළින්ම වැජබෙමින් ඉන්නේ. ඒ නිසා ඒක අපි මතක් කරනවා ඉස්සෙල්ලාම. ඒකම කියනවා මේ අද දවස සමහරු කියනවා ප්‍රචණ්ඩත්වයේ දවසක් කියලා. අපි මතක් කරනවා මේක ආදරේ අරගලයක් මිසක් මේක ශාන්තිවාදී අරගලයක් නෙමෙයි. ශාන්තිවාදී අරගල තියෙන්න පුළුවන් ශාන්තිවාදී ජාතකේ. නමුත් ආදරේ අරගලය තුල ආදරේ ආරක්ෂා කර ගැනීමේ අරගලයක් තියෙනවා. ආදරය කියලා කියන්නේ අහිංසක දෙයක් විතරක් නෙමෙයි. ආදරය කියන්නේ සියල්ලට දේශපාලනය ප්‍රජාතන්ත්‍රවාදීව විවෘත කරන මොහොතක්. ඒ ප්‍රජාතන්ත්‍රවාදය වනසනකොට ඒ ප්‍රජාතන්ත්‍රවාදයට මැර ප්‍රහාර එල්ල වෙනකොට ඒකට ප්‍රතික්‍රියා දක්වීමත් ආදරයේ කොටසක්. ඒක තමයි මේ රටේ ජනතාව පෙන්වුවේ. ඒ නිසා අපි හිතමු මේ ජනතාව මේ රාජපක්ෂ ඒ ම්ලේච්ඡ මැර කල්ලියට ඒ ප්‍රතිචාරය දැක්ුවේ නැත්නම් අද තියෙන රට මොන වගේ රටක් වෙයිද? පැහැදිලිවම එතනින් පස්සේ අරගලයක ඉඩක් තියෙන්නේ නැහැ. අර මැරියෝ ටික ඇවිල්ලා රාජපක්ෂ දේශබන්දු මැරියෝ ටික ඇවිල්ලා ගෝල් පේස් එක සුන්නත් දූලි කළාට පස්සේ එයින් දෙන පණිවිඩය තමයි ගම්වල ගම් නියම් ගම්වල අරගලයේ ප්‍රජාතන්ත්‍රවාදය විශ්වාස කරන ජනතාවට දෙන පණිවිඩය තමයි සෙල්ලම් නටන්න එපා කියන එක. ජනතාව ප්‍රතික්‍රියා දැක්වුවේ ඒකට. ඒ නිසා අපි දන්නවා ඊටම අහම්බෙන් වෙච්ච අර ඝාතනයක් ඇරෙන්න කිසිදු ඝාතනයක් මිනිමැරීමක් මේ අරගලයට ජනතාව දැක්වපු ප්‍රතික්‍රියාව ඇතුලේ සිද්ධ වුණේ නැහැ. අපි දන්නවා ලංකාව 83 ඉඳලා 83 සයිට කලින් ඉඳලම විශාල කැරලි කෝලාහල මිනිමැරුම් පෙසියල්ල සිද්ධ වෙද්දී නමුත් මරණයන් ඝාතනයන් නැති වෙච්ච අරගලයක්. ඒ නිසා අපි කියනවා මේක අපි වටහා ගන්න ඕනේ. ඒ නිසා අද වෙනකොට අර අපි මම දන්නවා දැන් ඔය Facebook වලත් මේ අද දවස් සමරන්න කතා කරනවා සමනේ බයි ජනතාවගේ දිනේ කියලා. අපි කියනවා බයි ජනතාව කියලා සුවිශේෂ යන කොටසක් ගැන නෙමෙයි මම හිතන්නේ අදහස් කරන්න ඕනේ. මේ ඇත්තටම මේ රාජපක්ෂලා විශ්වාස කරගෙන ආපු මේ කල්ලි කණ්ඩායම් ගැන තමයි මෙතෙන්දි බයි ජනතාව කියලා කියන්නේ. එහෙම නැත්නම් ජනතාවගේ ආකල්ප සම්බන්ධයෙන් නෙමෙයි. කෙසේ වුණත් මේ බේරේ වැවේ නාවලා ඒ සත්කාරය කරපු මේ මහින්ද රාජපක්ෂ ඇතුළු මේ කල්ලි කණ්ඩායම් නැවත උත්තානය කරලා තියෙනවා රනිල් වික්‍රමසිංහ ඇතුළු කල්ලි. ඒ නිසා අපි මතක තියාගන්න ඕනේ අද දවස මතක් කරනකොට මේ රාජපක්ෂ ඇතුළු ඒ බයි කල්ලිය අර බේරවැවේ නාවලා ඒ දඬුවම දුන්නා කියලා මතක් කරනකොට ආයෙ මතක් කරන්න ඕනේ ඒ අරගලයේම සංගවී හිටපු ඒ අරගලයේ සමහර ඒ න්‍යාය පත්‍ර වලින් අද කරලියට ඇවිල්ලා ඉන්න අද දේශපාලන බලය හොබවන රනිල් වික්‍රමසිංහ ඇතුළු කල්ලිය තමයි රාජපක්ෂලා නැවත බේරවැවෙන් ගොඩට අරන් තියෙන්නේ. අද දවස ඒක සලකුණු කරගන්න ඕනේ. අද දවස මේ රාජපක්ෂලාගේ කල්ලියට බයින දවසක් විතරක් නෙමෙයි මොවුන්ට නැවත හිසෝසවන්න දීපු රාජපක්ෂ කල්ලියටත් එරෙහිව ඉදිරියට අරගලේ සංවිධානය කරන දවසක්. අවසාන වශයෙන් මම කියනවා අද දවස ඊටම සංකේතාත්මක වැදගත්. මොකද මේ අද දවස තමයි ජනතා අරගලය ජනතාව Tamanගේම අරගලයක් ගොඩනැගීම විශ්වාස කරපු දවස. ජනතාවගේ බිමෙන්ම විරෝධයේ අරගලයක් නැගුණු දවස. එය විසින් ඒකාධිපති ප්‍රතිස්පාදයකට මේ රටේ යන්න තිබ්බ ගමන ජනතාව විසින්ම පාරට බහැලා නවත්තපු දවසේ නිසා
අරගලේ ගෝල්පෙස් අරගලේ පණිවිඩය තමයි අරගලය. අරගලයයි පණිවිඩය. ගෝල්පෙස් අරගලේ පවතින්නේ ජනතාව ස්වයංක්‍රීයව කරන අරගලයක් තුල. ඒ නිසා ගෝල්පෙස් අරගලේ ඊළඟ අධිරත් මේ අරගලේ ඉදිරියම තමයි යන්නේ. ඒ නිසා මේ තුල තියෙන ගෝල්පෙස් අරගලේ මූලික වැඩපිළිවෙලේ තියෙන ඒ ක්‍රියාකාරී සලස්ම ඇතුළු ඒ සියලු දේවල් වලින් කියන්නේ අරගලයේ අභිලාෂ ඉදිරියට ගෙනියන විකල්ප බලවේගයක් අපි ගොඩනගමු. විකල්ප බලය අභ්‍යාස කරන ආයතන ක්‍රමයක් ගොඩනගමු. ඒක තමයි අරගලයේ විසින් ආපු එකම පණිවිඩය. මම හිතනවා මැතිවරණ කතා ඒ ඔක්කොම අවශ්‍යයි තමයි. ඒ ඔක්කොම අවශ්‍යයි. මේ රටේ නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත වෙන්න ඕනේ. හැබැයි අරගලයේ පණිවිඩය ඊට වඩා එහාට ගිය එකක්. ඒ තමයි ජනතාවගේ බලය අභ්‍යාස කරමු. ජනතාවගේ බලය ජනතාව විසින්ම පෙරමුණට ගමු. ඒ පණිවිඩය තමයි මම හිතනවා ගෝල්පෙස් අරගලයත් මැයි 9ත් සංකේතවත් කරමින් ඉදිරියට අපිට ගෙනියන්න තියෙන ගමන. ජය වේවා. My name is Buanaka Pereira. I'm an independent activist. Exactly a year ago, we saw the people react to state thuggery, to a prime minister who did not abuse his power just only for the past 10-15 years, but thought at the very cusp when his very authority is threatened that he could still flex his thuggery. The people came out to the streets. The people came out for the people of this country and showed the true power of the people, not just to Mahinda Rajapaksa or Gotabaya Rajapaksa, but for the political dynasty that has ever touched this country since its independence. For years, they're trying to rewrite this history. They're trying to rewrite the history where the people showed their power as some sort of an international conspiracy, some sort of a foreign power having its influence over the overthrow of this government. We didn't have everything smooth till then, did we? We had people were dying on the streets, people were suffering for decades over state oppression, over state intimidation, and they didn't find answers. And it was on the 9th of May 2022, once the people were pushed against the wall, that they finally decided to push back. And now they're trying to rewrite it as if the people didn't have a say in it. No, the people came out of the streets because they knew that they had enough. They had enough of this nonsense. And while the Rajapaksas and Ranil Wickremesinghe and the 225 of them had forgotten for some reason that the people are ready to show them what it means to be accountable to them. They're acting as if it's everything is back to normal and it's their little kingdom again. We remember, the people, you and I, we remember what went down on the 9th. We remember how people like Johnson Fernando rallied people to the temple trees. We remember how Sanath Nishanta walked around golf fields commanding where to be destroyed, which tents to be brought down. We remember all of this. We remember the inaction of the police when we begged them to stop this conflict. We didn't beg them to attack them. We begged them to stop this conflict. And we remember their inaction. So no matter how much they try to rewrite this history, you and I, we will be witness for what went down. And while they all walk free, while Mahinda Rajapaksa still gets on stage and acts as if he was the victim of his absolute dictatorship, his despotism, we will always be the witnesses for his monstrosity. So while they walk free, we still have our colleagues who are charged, maybe correctly or incorrectly, who are still being detained in prison. Where's the justice for them? Where's the justice for them? And at the same time, the cabinet ministers are requesting the president for a presidential commission with absolute power to prevent future protests similar to the Aragalaya. Maybe they're having sort of flashbacks from what went down last year. You can bring in all the commissions you want. You can amend the constitution as much as you want. But the right to protest, the right to hold our representatives accountable, that's God-given. That is the right we are born with. You can rewrite a constitution for all we care. We will hold you accountable. We will seek the truth. We will seek for justice. And we want to, at this point, we want to thank the people that stepped out to protect the protesters of GGG and
who had enough, who decided that there's no point in staying back at home and suffering through this just like their parents did, just like their grandparents did. That it was time to show our leaders that they are accountable to us, that they have to reply to us, that it is us who appoint them, that it is us who send them to their office, no one else. So if Ranil Wickremesinghe is having any doubts about the people now being scared of his intimidation, you are nothing compared to the Rajapaksas, you are nothing. And we know what you are doing. So you can try all you want to rewrite the history, but history will remember you as the villain and the people as the winner. Thank you.